කොච්චර මොනවා කරත් කොණ්ඩේ වැවෙන්නේ නැද්ද? ඔයා කොණ්ඩෙත් ගොඩක් තුනී වෙලාද? කොණ්ඩේ ගොඩක් යනවා වගේම අගිස් වලින් කොණ්ඩේ ගොඩක් පැලිලාද? ඒ වගේම බිසි ලයිෆ් එකත් එක්ක මානසික රිලැක්ස් එකක් නැද්ද? ඉතින් මේ ඔක්කොටම හොඳම විසඳුම ඔයිල් මසාජ් එක. අපි කොච්චර ගෙදරදී ඔයිල් දැම්මත් කම්මැලිකමට මසාජ් කරන්නේ නෑනේ. ඉතින් අපේ ඔයිල් ට්‍රීට්මන්ට් එක යන්නේ මෙන්න මෙහෙමයි. මුලින්ම අපි ඔයිල් එක ඔයිල් ලෑම්ප් එකට දාගෙන ඔයිල් එක රත් කරලා ස්කැල්ප් එකට දානවා. ඊට පස්සේ විනාඩි 30ක මසාජ් එකකින් පස්සේ මසාජ් කරලා රත් වුණු ස්කැල්ප් එකට ස්ටීම් කරලා අපි තවත් ටිකක් රත් කරනවා. ඔළුවේ තියෙන අනවශ්‍ය මේදය තෙල් සේරම ඉවත් කරලා කොණ්ඩෙට තව පණක් එන්න ඔයිල් මසාජ් එකෙන් අපිට උදව් කරනවා. ඒ වගේම අපි ඔයාලට අතින් හොඳ මසාජ් එකක් දුන්නා වගේම මේ වගේ මැෂින් එකකින් තව අපි ඔයාලට මසාජ් එකක් දෙනවා. ඒ වගේම අපේ ඔයිල් ට්‍රීට්මන්ට් එකේ ඔයාලට කොණ්ඩේ යනවට මේ වගේ මැෂින් එකක් අපි ඔයාලගේ ස්කැල්ප් එකට අල්ලනවා. ඉතින් ඔයාලා කැමති නම් මේ ඔයිල් එක එක දවසක් තියාගන්නත් පුළුවන්. නැත්නම් සම්පූර්ණ වොෂ් කරලා ට්‍රීට්මන්ට් එක ඉවර කරගන්නත් පුළුවන්. ඉතින් දැන් තේරෙනවනේ ඔයිල් මසාජ් එකක් අපේ කොණ්ඩේට කොච්චර අවශ්‍යද කියලා. ඉතින් කොණ්ඩේ වැවෙන්නයි ඔළුව රිලැක්ස් කරගන්නයි ඔයිල් මසාජ් එකක් කරගන්න එන්න සැලොන් පින්ක් පැරඩයිස් එකට.